Hey guys, welcome back කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. හරි ඉතින් අද මම ඔයාලට තවත් unboxing video එකක් තමයි අරන් ආවේ. ඉතින් මේක laser 3 in 1 set එකක unboxing video එකක්. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු මේක කොහොමද කියලා. මම මේක ගත්තේ 290කට වගේ පොඩි මුදලකට. ඉතින් මම බැලුවා මේකේ LED light එකක්, ඒ වගේම UV ඒ කියන්නේ black light එකක්, ඒ වගේම laser light එකක් තියෙනවා. ඉතින් බලමු අපි මේක කොහොමද කියලා. මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙන මේ මුඩිය මේ විදිහට අරගන්න. ඊට මෙන්න මේ විදිහට වලට ඒක බැක් වෙනවා. ඒක බැක් දෙන්න මේ විදිහට අරගන්න. හරි ඊට පස්සේ මේ විදිහට ඒක ඇතුළට දාන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක අරගෙන මේ විදිහට තද කරන්න. හරි ඔන්න ඔච්චරයි. හරිම සරලයි. ඒ වගේම ඔයාලට කැමති නම් මෙන්න මේ තියෙන පොඩි නිකන් කීටක් එකක් වගේ එකක්. ඒක මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් නම් මෙන්න මේකට දාගන්න. හරි. හරි ඉතින් අපි මේ ලේස් එක ඉවරයි. හරි ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේක කොහොමද කියලා බලන්න. මේක මෙන්න මේ විදිහට අපිට පුළුවන් කැමරාව වලට අල්ලලා කැමරාව පේන්නේ නැති කරන්න. පිටි කලාව කරන පේන්නේ නැති නම් මෙතන ලේස් ලයිට් එක. මෙතන ලේස් ලයිට් එක. ඒ වගේම මේ තියෙන්නේ UV ලයිට් එක. ඔයාලට පේනත් තියෙන්නේ මේ UV ලයිට් එක හැට හොඳ නැහැ. මෙතන UV ලයිට් එක. ඒ වගේම මෙන්න මෙතන ඊළඟ බටන් එකේ ගමන් තියෙනවා LED ලයිට් එකක්. ඔයාලා දැන් නිකන් සාමාන්‍ය ටෝච් එකක් තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේක පොඩ්ඩක් මේක බලන්න මේක සුපිරි. මේ ලේසර් ලයිට් එක වැඩ කරන ගමන් අපිට මේ UV ලයිට් එකත් මෙන්න මේ විදිහට ඔන් කරගන්න පුළුවන්. ඒ වගේම LED ලයිට් එකත් මෙන්න මේ විදිහට ඔන් කරගන්න පුළුවන්. ඉතින් මේ ලේසර් එක වෙනම බටන් එකකින් මේ මෙන්න මෙතන වැඩ කරන්නේ. ඉතින් මේක සුපිරි ගයිඩ්ස් සුපිරිම සෙල්ලම් බඩුව ඔයාලට ඕන විදිහට මෙන්න මේක පාවිච්චි කරන්නත් පුළුවන්. මේක සුපිරි. ඒ වගේම ඔයාලට ඕන මේක කීටක් එකක් විදිහට පාස් වලට එල්ල ගන්නත් පුළුවන්. හරි ඉතින් මගේ චූටි unboxing video එක අදින් ඉවරයි. හරි ඉතින් guys මම ගිහිල්ලා යන්න. මාව අමතක නොකර subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එක පහතින කමෙන්ට් box එකේ දාන්න. හරි ඉතින් එහෙනම් අපි ගියා. ජය වේවා.